අදවස බොහොම හොඳ දවසක් ඒ නිසාම තමයි අපි කතා බහ කරන්න සූදානම් වන්නේ රන්වන් පැහැති සමකට පරිපූර්ණ පෝෂණ සත්කාරය ඔබට ලබා දෙන්නේ බයෝවීටා සම්බන්ධව. ඉතින් විශේෂයෙන්ම මේ සම්බන්ධව බොහෝ අය කතා බහ කරන නිසාම අද දවසේදී අපි කතා බහට එකතු කරගත්තා බටහිර වෛද්‍ය සජාන පෙරේර. සුබ දවසක් කියලා ඔබ පිළිගන්නවා. ඔබ තමයි 2009 ශ්‍රී ලංකා ගම්‍ය විජේදාස්ථාපිතගෙන සුබ දවසක් ඔබටත්. මුලින්ම ඔබතුමියට තමයි ප්‍රශ්න යොමු කරලා තිබෙන්නේ නිමාදි පෙරේරා කටුනායකින් අපි බයෝවීටා ගෝල්ඩ් ගන්නේ ඒකෙන් විතරයි සමට ඒතා ඉක්මනින් පැහැපත්කමක් ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ. වෙළඳපොලේ තියෙන අනිත් ඒවෙන් එහෙම සඳහන් කරන්නේ නැහැ. ඉක්මනින් ලැබෙනවා කියලා සඳහන් කරන්නේ නැහැ කියලා තියෙනවා. මෙහෙමයි. මොකද සමාධියට කියන්න තියෙන්නේ මම ඇත්තටම සමාධිතරක් නෙවෙයි මමත් නිමාදි sorry නිමාදිට කියන්නේ තියෙන්නේ මෙහෙමයි වෙළඳපොලේ තියෙන කියන්නේ මමත් දැකලා තියෙන අනිත් නිෂ්පාදනත් එක්කත් බැලුවම පැහැපත්කම බැලුවම ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ගොඩක් තදට මේවා කතා කරන්නේ මේ පැහැය කියන එක විතරයි. පැහැපත්කමේ කියන එක ඇත්තටම සමක පැහැපත්කමේ කියනකොට පැහැය විතරක් නෙමෙයි වර්ණයේ විතරක් නෙමෙයි පැහැය කියන වර්ණයේ විතරක් නෙමෙයි කියන සමක තියෙන තෙතමනේ සමක තියෙන ආ වූ ඇදෙන සුළු භාවය ඒ වගේම කැළල් නැති බව ඒ වගේ කරුණු කාරණා ගොඩාක් එකතු වෙන්න ඕන මේ පැහැපත්කමේ කියන එකට. ගොඩක් වෙලාවට අනිත් නිෂ්පාදන ඇත්තටම කතා කරන්නේ පැහැය ගැන විතරයි. ඒතර පැහැය කෙනෙකුට ඒ කියන්නේ තද වර්ණික සිතලා ඉඳලා ඍජුවම කියන්නේ සැහැල්ලු වර්ණයකට ගෙනියන්න පුළුවන් සමහර වෙලාවට. නමුත් පැහැපත්කමේ කියන එකට ගිලිහි යනවා. එතකොට කැළලි නැති භාවය, ඒ කියන්නේ ඇදෙන සුළු භාවය, ඒ වගේ තියෙන කියන්නේ කොටස් ගුණාංග එතකොට ගිලිහි යන්න පුළුවන්. ඉතින් එයත් එක්කම ඇත්තට මමත් එකඟ වෙනවා පැහැපත්කම ගත්තහම ඒක ඍජුවම ගොඩක් වෙලාවට බයෝවීටා ගෝල්ඩ් වලින් ලබා දෙනවා කියන එක. හොඳයි. ගම්මියර මේ ප්‍රශ්නේ මුකලා තියෙන සුරණි අප්සරා කැස්බෑවේ ඉඳලා අනේ අක්කේ ඔයා නම් ඇත්තටම පැහැපත් වෙලා පසුගිය අවුරුද්දටත් වඩා ඒ වෙනස හොඳටම පේනවා. ඒ බැල්මි බයෝවීටා එකෙන් නේද කියලා අහනවා. මේමයි කොහොමත් මම සුදු කෙනෙක් නෙමෙයි. මම සාමාන්‍යයෙන් අපිට ශ්‍රී ලාංකික හැමක් තියෙන අපේ අනන්‍යතාවයක් තියෙන ඒ හැම දුරුමකම් කියන කෙනෙක් මමත්. ඒ වගේම තමයි මේ හැම මේ පැහැයත් එක්ක තමයි මගේ ජීවිතේ හැමදේම මට ලැබුණේ. ඒ නිසා කවදාවත් කොතනකදීවත් මම මේ සුදු වෙන්න ඕනේ කියන එක පසුපස හඹා යන්නේ නැහැ. සමහර වෙලාවට අපිටම දැනෙනවා කාන්තාවන් හැටියට අපි ගොඩක් සමහර කාල වකවානුවලදී අපි ටිකක් අපේ හැම අවපැහැගැන්නෙනවා. එහෙම නැත්නම් දුර්වල වෙනවා. එහෙම නැත්නම් ටිකක් අපි කියනවා පිච්චිලා කළු වෙලා කියලා. ඒක අපිට දැනෙනවා අපේ සාමාන්‍ය හැමට වඩා අපිට තදවර්ණයක් ඇවිල්ලා කියලා. ඉතින් මෙතනදී ගොඩක් වෙලාවට අපි උත්සාහ කරනවා අපේ නියම හැමේ පැහැය ගන්න. නමුත් එතනදී ගොඩක් මං හිතන්නේ බුද්ධිමත් කාන්තාවන් අද වෙනකොට තේරුම් අරන් තියෙනවා මේ සුදුවීම කියන එක ඇත්තටම අපේ ජීවිතයට අවශ්‍ය දෙයක් නෙමෙයි කියලා එකක්. අනිත් එක ඒක කෙටි මාර්ගවලින් ඒක ලබා ගන්න උත්සාහ කරන අපිට සමහර වෙලාවට හිමි වෙන්නේ අපි හොයන දෙනෙමේ සුන්දරත්වේ නෙමෙයි අපිට හිමි වෙන්නේ ඒකේ සම්පූර්ණ වෙනස් ප්‍රතිඵලයක්. ඉතින් මං හිතන්නේ මේ කාලේ සමහර විට මම තව පැහැපත් වෙලා තියෙනවා නම් ඒකට ගොඩක් කාරණා එකතු වෙන්න ඉඩ තියෙනවා. නමුත් වැල්මි අඩංගු බයෝවීටා එකේ ලොකු ප්‍රතිඵල තියෙනවා. ඒක අපේ බයෝවීටා පවුලේ හැමෝටම දැන් වෙනකොට ප්‍රත්‍යක්ෂ වෙලා තියෙනවා. ඒ වගේම පාරිභෝගික ඔබටත් ඒක ප්‍රත්‍යක්ෂයි. මොකද අපේ සාමාන්‍ය ක්‍රියාවලිය බයෝවීටා තුළ තියෙන මං හිතන්නේ ඒක තව වැඩි දියුණු කරලා තමයි බයෝවීටාවල ඒ වැල්මී සාරය ක්‍රියාත්මක වෙන්නේ. අපි දුරකථන අංක මතක් කරන මේ දුරකථන අංක ඔස්සේ එමතුමක් ලබා ගැනීමේ හැකියාව තිබෙන ඔබ සියලු දෙනාටම 0777 01 10 37 95 කියන දුරකථන අංක. එහෙම නැත්නම් 0777 01 103 797 කියන දුරකථන අංකයෙන් ඔබට එමතුමක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඊළඟ ප්‍රශ්නය යොමු කරලා තියෙන්නේ බියන්දි යෙහෙන්සා පන්නිපිටියෙන්. ඇයි බයෝවීටාවල ග්ලූටතයෝන් ගැන එතරම් අවධානයක් යොමු නොකරන්නේ කියලා අහලා තියෙනවා. මෙහෙමයි බියන්දිට කියන්න තියෙන්නේ මෙහෙම අපි බයෝවීට කියන්නේ බයෝවීටාවල කියන්නේ වැල්මිසාර එකතු කරන්න කලින් ග්ලූටතයෝන් ගැන ගොඩක් කතා කරා ඇත්තටම නැද්ද? මම හිතන්නේ ඒ දවස්වල වුණත් ගම්‍ය වුණත් මම හිතන්නේ මාත් එක්ක එකග වෙයි කියන්නේ අපි කියන කාලෙත් එක තාලෙත් එක කියන්නේ විද්‍යාව වෙනස් වෙනවා. ඉතින් අලුත් අලුත් දේවල් හොයාගන්න අපි ගොඩාක් ඉස්සර කතා කරා ග්‍රීන් ටී ගැන. එතකොට ග්ලූටතයෝන් කතා කරේ නෑ ඇත්තටම. ඊට පස්සේ ග්ලූටතයෝන් ආව මාස් ඇන්ටිඔක්සිඩන්ට් එකක් විදිහට. ඊට පස්සේ අපි ඔන්න ග්ලූටතයෝන් ගැන කතා කරා. දැන් අපිට ග්ලූටතයෝන් වලට වඩා ඔන්න වඩා ප්‍රබල ඉන්ග්‍රීඩියන්ට් එකක් හම්බ වෙලා තියෙන එක තමයි වැල්මි සාරය. ඉතින් අපි දැන් වැල්මි සාරය එක ගොඩක් කතා කරනවා. ඒ වගේම තමයි පැහැපත්කාරක විදිහට ගත්තාම තව මට කතා කරන්න පුළුවන් විටමින් B3 තියෙනවා, විටමින් B5 තියෙනවා, ඒ වගේ ගොඩක් බීටා කැරටීන් තියෙනවා. ඉතින් ග්ලූටතයෝන් විතරක් නෙමෙයි වැල්මි සාරයත් එක්ක තියෙන අනිත් ගොඩාක් ගුණාංග අඩංගු ඉන්ග්‍රීඩියන්ස් තියෙනවා මේකේ.
ඒක නිසාම තමයි ඔබටත් පාවිච්චි කරන්න කියලා අපි කියන්නේ. අපි ඊළඟ ප්‍රශ්නේ යොමු කරලා දෙන්නේ පානදුරේ නිත්‍යා පහන්සලා. ඔයා විශ්වවිද්‍යාලයේදී පෙනෙන්නේ තවත් ළමයෙක් විදියට, ගුරුවරයෙක් ලෙස නොවේ කියලා තමයි කියලා දෙන්නේ. ගොඩක් තරුණයි කියලා පෙන්නුවේ. ඔව් ඇත්තටම. මෙහෙම ඒක ඉතින් එකපාරට අපිට කියන්න බෑ මේ නිෂ්පාදනයක් තුලින් ලැබෙන දෙයක් කියලා. මොකද ජානමය විදිහට ඒක ලැබෙන්න ඉඩ තියෙනවා. සහ දවසේ කොයි වෙලාවේද ඒ වගේම කොයි දවසේද කියන එක මතක් තියෙනවා. නමුත් ඔව් අනිවාර්යෙන් මගේ අම්මා උනත් තමන්ගේ වයසට වඩා අඩු වයසක් තමයි පේන්නේ. මං හිතන්නේ ඒක අපේ ජීවන රටාව විශේෂයෙන්ම නිර්මාංශ කෙනෙක් ඒ වගේම අපි කරන එක්සර්සයිස් තුලින් ඒ වගේම කන ආහාර තුලින් ඒ වගේම තමයි අපි මේ හැමතිස්සෙම ආහාර අතිරේකයක් ගැන කතා කරන්නේ මෙන්න මේ හේතුව නිසා. සහ නිරෝගීමත්කම පළමුව සලකලා ඊට පස්සේ අපි සුන්දරත්වය ගැන කතා කරන්නේ මේ හේතුව නිසා. බයෝවීටා කියන්නේ ආහාර අතිරේකයක්. ඒ වගේම අන්තර්ගතයට අපේ ශරීරයට ගන්න එක්තරා විදිහක සාත්තුවක් එහෙම නැත්නම් නරිෂ්මන්ට් එකක්. ඉතින් ඒක වැදගත් වෙන්නේ මෙන්න මේ හේතුව නිසා. මේක අපි හැමට බාහිරව කරන දෙයක් වුණා නම් මේ තාරුණ්‍ය සමහර විට කෙනෙක්ට නොලැබෙන්න ඉඩ තියෙනවා. ඉතින් නමුත් මේකේ තියෙන සම්පූර්ණ සංගතක බැලුවහම තමුන්ට ලැබෙන්නේ ඕවරෝල් නිරෝගීකමක්. ඉතින් ඒක තමයි වැදගත් කියලා අපි සලකන්නේ. ඒ නිසාම තමයි නැවත නැවතත් මේ නිරෝගීකම ඉස්සරහට තියලා අපි කතා කරන්නේ. ඊළඟ ප්‍රශ්නේ ඔබ කරලා තියෙන්නේ මයුරි සිල්වා මොරටුවෙන්. මම බයෝවීටා රේඩියන්ට් එක ගත්තා. දැන් කුරුලෑ එන්නේ නැහැ. අර කොස්ස වගේ යටින් තියෙන එකක් නැහැ. කැලවිලි තවම තියෙනවා. ඒක නිසා වැල්මි බයෝවීටේකට යන්නද කියලා අහනවා. කවුද නම කිව්වේ? මයුරි. මයුරිට කියන්නේ තියෙන්නේ ඔව්. දැන් ඔයා කුරුලෑ ගොඩක් ඒකට හේතුව මං කිව්වත් බයෝවීටා රේඩියන්ට් එකේ zinc තියෙනවා. zinc ගොඩක් උපකාරී වෙනවා මේ කොස්ස වගේ කියන විදිහට බටරක වගේ නෝයි කියන එක. ඒක එළියට ගාලා ඊට පස්සේ එතන හොඳට ශක්තිමත් කරන නැවතවතාවක් අර මේදය ගිහිල්ලා අර ක්ලොග්ඩ් අප් වෙන එක කියන්නේ තද වෙලා හිර වෙන එක ගොඩාක් අඩු දුරට අඩු කරනවා. ඒ කියන්නේ ඔය ශ්වේත ග්‍රන්ථික තුනින් දාඩි එනවා බටරක වගේ පොඩි කැලක් නේ. ඒ මේද ග්‍රන්ථි වල ක්‍රියාකාරීත්වය අඩු කරන්න ගොඩක් වෙලාවට zinc වලට හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා කුරුලෑ ප්‍රශ්නේ විසඳ ගත්තා නම් දැන් කැලල් වලට බයෝවීටා ගෝල්ඩ් එකෙන් කියන්නේ වැල්මි බයෝවීටා ගන්න එක ගොඩක් සුදුසුයි කියලා හිතනවා පහපත් කාරකයක් විදිහට. හොඳයි ගම්මිය, මම ඇහුවොත් එහෙම මේ ඔබට බයෝවීටා මුණ ගැහෙන්නේ කොහොමද සහ මේකත් එක්ක ඔබගේ ජීවිතේ වෙනස් වීම මොන වගේ සිද්ධ වුණේ කියලා ඇහුවා. බයෝවීටා මට මුණ ගැහෙන අවුරුදු 6-7කට කලින්. ඒ හම්බ වෙන්නේ අහම්බෙන්. ඇත්තටම මම බයෝවීටා කියන්නේ මොකක්ද කියලා දැනගෙන හිටියේ නැහැ. නමුත් එතකොට මේ බයෝවීටා කියන නිෂ්පාදනය මම තෝරගන්න හේතු කීපයක් තියෙනවා. එකක් තමයි මේකේ තියෙන විද්‍යාත්මක පසුබිමේ වගේම මේක සම්පූර්ණයෙන්ම ස්වභාවික නිෂ්පාදනයක් වීම. ඒ නිසා අපිට බයක් නැතුව පස්සට දීර්ඝකාලීනව ඇති වෙන සංකූලතා ගැන හිතන්නේ නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක්. ඒ වගේම තමයි මම එතකොට ඉන්දියාවේ හිටියේ. මම මේ නිෂ්පාදනය හඳුනා ගන්නකොට ඒ දවස්වල මට මගේ හම සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයා කියලා තිබුණා මෙන්න මේ සංගතක අපේ හමේ වැඩි දියුණු වෙන්න අවශ්‍යයි කියලා ප්‍රමිතිය. ඒ සංගතක මේ තුල තිබුණා. ඉතින් ඒ නිසා තමයි මම හිතන්නේ බයෝවීටා මනිෂ්පාදනයක් හැටියට දෙපාරක් හිතන්න නැතුව තෝරගත්තේ. කොච්චර කාලයක් විතර පාවිච්චි කරන්න ඕනද සමට රන්වන් පැහැති සමක් ලැබෙන්නේ? මේ මයික වන් අර ගමත් කලින් කිව්වා වගේ කෙනෙකුෙන් කෙනෙකුට වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ජානමය හේතු මත තමන් ගන්න ආහාර රටා මත. ඒ කියන්නේ අවුවට වැස්සට ඒ වගේ කියන්නේ නිරාවරණය වෙන කාලය මත ඒ වගේ ගොඩාක් හේතු කාරණා තියෙන පුළුවන්. නමුත් සාමාන්‍ය ජීවිතයක් ගත කරනකොට සාමාන්‍ය හොඳ ආහාර වේලක් ගන්න කෙනෙකුට සාමාන්‍ය මාස 3ක් ඇතුළත හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. කියන්නේ ප්‍රතිඵලය දකින්න හම්බ වෙන මාසෙක අමාරක් විතර ගියාට පස්සේ. නමුත් මාස 3කදී කෙනර වාකිව වගේ රන්වන් පැහැයක් වගේ ගන්න පුළුවන් ප්‍රතිඵලයකට කෙනෙකුට එන්න පුළුවන්. අපි දුරකථන අංක මතක් කරන්න. මේ දුරකථන අංක ඔස්සේ ඔබට අමතුමක් ලබා ගැනීමේ හැකියාව තියෙන 0747013 795 0747013 797 එහෙම නැත්නම් ආයුෆාමයන් නියුට්‍රා පුජ්‍යලික සමග මායලේ ජායල කියන ලිපිනයට ගියත් ඔබට බොහෝ තොරතුරු දැනගැනීමේ හැකියාව තියෙන කතා බහ නිමා කරන්න සූදාන කතා බහට පැමිණීම සම්බන්ධව බටහිර වෛද්‍ය සජන පෙර බොහොමත් විශ්වාසවන්ත වෙනවා. ඒ වගේම තමයි 2009 ශ්‍රී ලංකා ගම්මිය ඔබට බොහොමත් විශ්වාසවන්ත වෙනවා. ඔබ සියලු දෙනාට අපේ ආරාධනා කරන්න දිගටම TV දරනත් එක්ක රැඳෙන්න.